දින 10 පුහුණු වැඩසටහනේ ඊළඟ වීඩියෝ එක. මෙම වැඩසටහනට සහභාගී වෙනකොට එහෙන් කියනවාට වැඩිය සබන් කැට ඔයා ගෙනියන්න. මොකද උදේ හවස ඔයාට PT කිට් එක එහෙම හොඳට හෝදන්න වෙනවා. එතකොට සබන් වැඩිපුර යනවා. ඔයා ගෙනියන ඒවායේ ආවරණ තියෙනව නම් ඒවා ගෙදරදි ගලවලා ගෙනියන්න. සබන් ආවරණ, බාම් ආවරණ, දත් බෙහෙත් ආවරණ වගේ ඒවා. රෙදි සෝදලා වේලද්දී රෙදි හුළඟට යනවට වැලට තියලා ගහන්න යතුරු කටු ගෙනියන්න. යතුරු කටු සැහැල්ලු නිසා ඔයාට ඒක ගෙනියන්න පහසුයි. ඔයා ගෑනු ළමයෙක් නම් ඇඳගෙන නාන චීත්තයක් ගෙනියන්න. මොකද අපි වෙලාවට වැඩ කරන්න ඕන නිසා ඉක්මනින් වැඩ ටික කරගන්න ඔයාට ඒක පහසුවක් වේවි. පීටී කරන වෙලාවට ඔයාගේ නියපොතු බලනවා. ඒ නිසා නියපොතු කොටට කපන්න ඕනේ. නියපොතු කොටට කපන්න නේල් කටර් එකක් ඔයා අරගෙන යන්න. ඊට අමතරව ඔයාට පෑන් දාන පෑන් කවරයක් ගෙනියන්න ඕන නම් ඒකත් ගෙනිච්චට කමක් නැහැ. ඔයාලට ඒ ගේන්න කියන ඒවා මොනවා හරි අමතක වුණොත් එතන කඩ තියෙනවා. ඒවයින් ගන්නත් පුළුවන්. පුහුණු වැඩසටහනට යන්න ඉන්න ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා..